හෙලෝ ඉතින් වෙල්කම් බැක් සියලු දෙනා පහින්දු YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. තවත් ඉන්ටරෙස්ටිං වීඩියෝ එකක. ඉතින් අද මම කතා කරන්න යන්නේ ලංකාව ඇතුළත මේ වෙද්දි තියෙන බජට් ප්‍රයිස් එක ඔයාලට රුපියල් 20000කට වගේ හදාගන්න පුළුවන්. 20000ට 18000 අතර ගානකට හදාගන්න පුළුවන් බජට් සාමාන්‍ය ගේමින් වලටම නෙමෙයි සාපේක්ෂව ගේමින් වලට performance අඩුයි. ඔයගොල්ලෝ දන්නවනේ සාමාන්‍යයෙන් අපි 20000කට PC එකක් හදනවා නම් සමහරකට ගේම් ගහන්න ඕනේ VG එකම වෙනකොට රුපියල් 18000ක විතර. නමුත් ඔයගලන්ට සාපේක්ෂව සාමාන්‍ය දැනට ඇහිලා තියෙන පරණ ගේම්ස් ගහන්න, ඒ වගේම තමයි එමියුලේටර් ගේම්ස් වගේ ඒවා සාමාන්‍ය මට්ටමකින් සෙල්ලම් කරන්න. ඒ වගේම ඉගෙනීමේ වැඩවලට, ඒ කියන්නේ Zoom WhatsApp ඊට පස්සේ ඔයගොල්ලෝ දන්නේ නැති ෆෝන් එකක් ගන්න ගිය සාමාන්‍ය වෙළඳ පොලේ මේ වෙද්දි තරංකාරී මිලක් වෙනවනේ හොඳ ෆෝන් එකක්. ඉතින් ඔය දේවල් එක බොහොම බජට් PC එකක් රුපියල් 18,000 20,000 අතර මුදලකට බොහොම අඩුවෙන්ම හදාගන්න පුළුවන් PC එකක් තමයි අද කියලා දෙන්නේ. Photoshop, Illustrator වගේ software එකක් වැඩ කරන්න ආසෙක් කෙනෙක්ට හදන්න පුළුවන් බොහොම බජට්ම PC build එකක්. එහෙනම් ඉතින් බලමු අද build එකේ තියෙන දේවල් මොනවද කියලා. රයිට්. ඉතින් මම මුලින්ම කතා කරන්න අද CPU අපි build එකට තෝරන CPU මොකක්ද කියලා. ඉතින් අද build එකට තෝරගන්නේ Intel Core 2 processor එක. ඒක ප්‍රධාන හේතුව කියන්න ඔයාලට quad core CPU එකක් ගියොත් එහෙනම් සාමාන්‍ය quad core CPU රුපියල් 2500 ක දෙනවා. ටික හොඳ quad core CPU එකක් Q9500 වගේ CPU එකක්. නමුත් අපි Core 2 E8400 කියන dual core CPU එක ගත්තේ ඔයගොල්ලෝ දැකලා ඇති සාමාන්‍යයෙන් Core i3 first gen, Core i3 second gen වගේ CPU එකක් ගත්තොත් එහෙම ඒ CPU එකක් ගන්නට වුණත් performance එකක් පෙන්නන හොඳ CPU එකක් තමයි Core 2 E8400 කියන්නේ. ඉතින් මේක ගැන කතා කරොත් එහෙම මේක තමයි වෙළඳ පොලේ සාමාන්‍යයෙන් ඔයාලා නිකන් උන හොයාගන්න පුළුවන්. මම නම් කියන්නේ ගොඩක් වෙලාවට නිකන් උන හොයාගන්න බැරි කමන්නේ මේ වගේ CPU එකක්. ඒ නමුත් ඉතින් කඩෙන් ගන්නවා නම් ඉතින් රුපියල් 1000ක් විතර වෙන්නේ. මම එකක් පෙන්නන්න. ඉතින් මේ CPU එක ගැන කතා කරොත් එහෙම මේකෙදි ඔයගලන්ට DDR3 වෙනකන් RAM එක යන්න පුළුවන්. මොකද හේතුව තමයි බස් ස්පීඩ් එක MHz 1333ක් වෙනවා. හරිද? ඉතින් TDP voltage එක 65 එක ගොඩක් හොඳයි. ඉතින් ඔය දේවල් එක මේකේ පේනවා ඇති. hyper threading technology මුකුත් නැහැ. visualization technology ගන්න තියෙනවා. ඉතින් ඔය වගේ ගොඩක් ටෙක්නොලොජි මේක නැති කරලා ලෙවල් තියෙන බොහොම බජට් CPU එකක් විදියට. හරිද? ටර්බෝ ක්ලොක්, බූස්ට් ක්ලොක් ඒවා මනම් මොකුත් නැහැ. බේස් ෆ්‍රීකවන්සි විතරයි මේකදී ඔයගොල්ලන්ට දීලා තියෙන්නේ. බේස් ෆ්‍රීකවන්සි එක තියෙනවා GHz 3ක්. හරිද? පරිම 2.99 කියලා තමයි පෙන්වන්නේ මැෂින් එකක් හදලා ඔන් කරාම. නමුත් ඉතින් 3කට යන්න පුළුවන් කියලා පෙන්වනවා. හරිද? මේ CPU එකේ ප්‍රයිස් එක ගැන කතා කරොත් එහෙම මේක ඔයගොල්ලෝ හිතනවාද කීයක් වෙයිද කියලා? ලංකාව ඇතුළේ රුපියල් පෙන්නනම් ගාන කිදිනවල පේනවා ඇති මේ දින 3කට කලින් කොළඹ, මාතලේ, ඊට පස්සේ ගම්පහ. හරිද? කුරුණෑගල. ප්‍රොසෙසර් එකයි මේකයි. මේ CPU එක ගාන ඉතින් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති මම මෙච්චර මේ පෙන්නලා මේ CPU එක වෙන්නේ රුපියල් 1000යි පරිම. මම එකයි රුපියල් 1000ක් විතර තමයි මේ CPU වෙන්නේ කියලා. හරිද? ඉතින් මේ CPU එක රුපියල් 1000ක් විතර මේ විදි ලංකාව ඇතුළත දුන්න අපි CPU එක ඇඩ් කරගත්තා. ඉතින් මේකට මදර්බෝඩ් එකකුත් ඕනි ගැලපෙන මදර්බෝඩ් එක. ඉතින් මං ගා මුලින්ම තිබ්බේ G41 මෙන්න මේ මදර්බෝඩ් එක. ඒ තමයි මෙන්න මේ જાතිය මදර්බෝඩ් එක මං ගා මුලින්ම තිබ්බේ G41 එකේ. ඉතින් මම ටික හොඳ සමීපතම ඡායාරූපයක් ඔයගොල්ලන්ට පෙන්වන්න මේ මදර්බෝඩ් එකේ. ඉතින් අපි ඒක ටික එඩිට් කරලා zoom කරලා බලමු. ඉතින් ඔය ෆොටෝ එකට පස්සේ ටිකක් ලොකු ෆොටෝ එකකට මට යන්න පුළුවන්. ඉතින් මේ තියෙන ටිකක් zoom කරලා ගත්ත ඡායාරූපයක් අපි ඒකත් ටිකක් විතර ලොකු කරලා බලමු ෆොටෝස් වලින්. ඉතින් මගේ එකට මම දාගත්ත ෆොටෝ වියෝ එකක් පරණ එකක් මගේ. ඒ වලට පේන්නේ මේ තියෙන්නේ පරණ G41 මදර්බෝඩ් එක DDR3 එක. හරිද? ඔයගොල්ලන්ට පුළුවන් DDR2 එකක් ගන්න. DDR2 එකක් ගත්තොත් එහෙම ගොඩක්ම ගාණක් අඩුයි. හැබැයි ඉතින් RAM ස්පීඩ් එක අඩුයි. DDR2 එකේ MHz 800 කට තමයි යන්න පුළුවන්. බලන්න DDR3 RAM එකක් ගත්තොත් එහෙම බාරි වෙලා හරි ආයෙ දවසක අප්ඩේට් එකක් යනකොට 4th gen 3rd gen වගේ අප්ඩේට් එකකට යනකොට RAM දෙක මාරු කරන්න විතරයි තියෙන්නේ. මත RAM දෙක තියාගෙන මදර්බෝඩ් එකයි ප්‍රොසෙසර් එක විතරයි මාරු කරන්න ඕනේ. ඉතින් මේ මදර්බෝඩ් එක ගැන කතා කළොත් එහෙම මේකෙදී ඔයගොල්ලන්ට සිංගල් VG එකක් ගහන්න පුළුවන් PCI Express 2.0. ඔයාලට GTX 560ක් වගේ වෙනකම් යන්න පුළුවන් මේ වගේ මදර්බෝඩ් එකක් එක්ක. ඉතින් මේක ඉතින් ඔයගොල්ලන්ට floppy connector එහෙම නම්මන ඔක්කොම හම්බ වෙනවා. මොකද ගොඩක් පරණ මදර්බෝඩ් යන්නේ. SATA 3GB V-Sport 4ක් තියෙනවා. ඊට අමතරව USB 3.0 එහෙම එන්නේ නැහැ මේවට. floppy connector එකක් තියෙනවා. වෙනම ඉතින් IDE connector ඔක්කොම තියෙනවා. මේ මදර්බෝඩ් එක ලංකාව ඇතුළත මේ වෙද්දි රුපියල්
2500 3,400 ගානකට ගන්න පුළුවන් ඔය මදර්බෝඩ් එක මේ ලංකාව ඇතුළත 3000ක් විතර නම් මේ විදිහේ වගේ 4 බෝඩ් එක. හරිද? එතකොට 4000යි මේ විදි බෝඩ් එකටයි CPU එකටයි. හරිද? මම මේ කියන්නේ බොහොම අඩුවෙන් කම්පියුටර් හදන්න ඉන්න කෙනෙක්ට යන්න පුළුවන් low budgetම PC එක. ඉතින් 4GB RAM එක ගැන කතා කරද්දී මේ විදි 4GB RAM එකේ උත්තර රුපියල් 3500 ක විතර DDR3 එක. DDR2 එක ගන්න රුපියල් 2900 ක විතර ගන්න ඕන. DDR3 ගන්න 3500ක් වත් වෙනවා මේ වෙද්දි. හරිද? තනි ස්ටික් එක. ඉතින් අපි ඒක කරගමු. ඉතින් එතකොට 7500. හරිද? ඔන්න දැන් ආසන්නයටම ඇහිල්ලා 7500. ඉතින් දැන් මේකේ මේ තියෙන ග්‍රැෆික්ස් එතකොට ඔයගොල්ලෝ වෙන්නේ මේ එකත් එක්ක ඉන්නේ බොහොම Intel HD graphic පරණම එකක් නෙන්නේ. ඉතින් මේ වගේ graphic එකක් කොල් Windows 10 එහෙම run කරනකොට ටිකක් වෙලා lag වෙනවා. හරිද? ඉතින් මේක එතකොට RAM එකනොත් ටිකක් ඇදලා ගන්න හින්දා ඔයගොල්ලන්ට ගොඩක් ස්පීඩ් එක අඩු වෙලා Windows 7 වගේ තමයි run කරන්න වෙන්නේ. දැන් මේකට Windows 10 දාන එක්කෙනෙක් ඉන්නවා නම් එයාට යන්න වෙන graphic card එක අනිවාර්යෙන් දාන්න වෙනවා. හරිද? graphic design එක තමයි Photoshop වගේ software run කරන අනිවාර්යෙන් ඔයගොල්ලන්ට ඕන මේකත් එක්ක VG එක. මම මෙතෙන්දී ඔයගොල්ලන්ට නිර්දේශ කරන්නේ GT 710 මෙන්න මේ 1GB කාඩ් එක. හරිද? මේක දාගන්නවා කියන්නේ ඉතින් මේ PC එකත් එක්ක ගොඩක් ගේම්ස් සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නේ 2013ට වගේ එනකන් ආපු Crysis 3 එහෙමත් මේ PC එකේ ගහන්න පුළුවන් මේ જાති VG එකක් දාගෙන. ඒකට හේතුව තමයි මේකෙදි recommended කරන games English solution ගත්තොත් එහෙම ඔයගොල්ලන්ට 720p වෙනකම් ඔයගොල්ලන්ට හොඳ 720p ගේමින් කරන්න හොඳටම ඇති මේ VG එක. මේක තමයි තියෙන ගැලපෙනම බජට්ම VG එක FPS වගේ දේවල් ඩ්‍රොප් වෙන්නේ නැතුව වැඩ කරන්න. මේ VG එකේ 1GB කාඩ් එකකුත් මේ වෙද්දි ලංකාවේ වෙනවා රුපියල් කීයක් වෙනවද දන්නවද? 5000ක් විතර මේකේ 1GB කාඩ් එක ලංකාවේ. බල්ක් ස්ටොක් වලදී. ඒතකොට 12500ක් යනවා සම්පූර්ණ අපේ බේසික් කිට් එකට. හරිද? එතකොට දැන් ඊගාට ඕනි පවර් සප්ලයි එකක්. සාමාන්‍යයෙන් 350 normal පවර් සප්ලයි එකක් මේ වගේ PC එකට තිබ්බම හොඳටම ඇති. ඊට වැඩි දෙයක් ඕනිත් නැහැ. ඉතින් මේ වගේ පවර් සප්ලයි එකක් ගන්න රුපියල් 1500 කට තමයි මේකේ normal 350 පවර් සප්ලයි යූස් කරේ එක. හරිද? අපි ඒකට ඇඩ් කරගමු 1500යි කියලා. හරිද? ඒතකොට 14000යි. හරිද? ඔන්න දැන් අපි 14000කට වෙනකම්ම ආවා. ඊට පස්සේ දැන් ඕනි hard එක. අපි storage device එක. ඉතින් අපි hard එක ගැන කතා කරමු. 250GB වගේ hard එකකට තමයි මේ වගේ බජට් එක හදන එක්කෙනෙක්ට ගැලපෙනවා hard එක. මොකද එයාගේ බජට් එකට අනුව මේ hard එක උනා තෝරගන්න. දැන් අපිට යන්න පුළුවන් 1TB hard එකට. නමුත් ඉතින් 1TB hard එකට ගියොත් 1TB hard එක 5000ක් විතර වෙනවා. ඒකට SSD drive එකක් ගත්තොත් එහෙම 120GB SSD එකකුත් ඕගොල්ලෝ දන්න වෙයි රුපියල් 4500 5000ක අතර වගේක් වෙනවා. ඉතින් ඔයාලා ගත්තොත් 250GB වගේ මේ වගේ යූස් කරපු hard drive එක ඔයගොල්ලන්ට පුළුවන් රුපියල් 1800 වගේ හොයාගන්න ලංකාව ඇතුළත. අපි ඒකත් ඇඩ් කරගමු අපේ බිල්ඩ් එකට. එතකොට 15800. හරිද? දැන් අන්තිම දේ තමයි කේසින් එක. කේසින් එකදී ඉතින් ඕගොල්ලන්ට ලොකු කේසින් දාන්න ඕනේ නැහැ. මේක මෙහෙම බොහොම සරල බජට් PC එකක් හින්දා මම නම් ඔයගොල්ලන්ට රෙකමන්ඩඩ් කරන්නේ බොහොම බජට් කේසින් එකක් මේකත් එක්ක දාන්න පුළුවන් නම් හොඳයි. මෙන්න මේ වගේ. දැන් මේ වගේ කේසින් එකක් එහෙම ගත්තොත් එහෙම බොහොම ගාණක් අඩුයි. ඉතින් ඒ නැතුව ඉතින් මම පෙන්නන්නම් තවත් ඒ වගේ කේසින් කීපයක් මම තිබ්බ මං ගාව කලින් ලබාගත්ත ෆොටෝස් කීපයක් මම ඔයාලට පෙන්නන්නම්. මේ වගේ කේසින් එකකට දැන් ගියොත් එහෙම ඔයාලට තියෙන විශේෂත්වම හැකියාව තමයි මේ කේසින් එකේ බලන්න පුළුවන් හොඳ ඉඩ කඩක් තියෙනවා. හරිද? ඉතින් මේක ගෙවන ගානට පට්ටලාවයි. මේක රුපියල් 2500ක් වගේ තමයි වෙන්නේ මේ වගේ කේසින් එකක්. ඉතින් මේ වගේ කේසින් එකක් රුපියල් 2500 වගේ හින්දා මේකදී රුපියල් 2500 තියෙන උපරිම දේවල් ටික දීලා තියෙනවා. USB 3.0 එහෙම නම් එන්නේ නැහැ. නමුත් ඉතින් අනිත් දේවල් ඉඩ කඩ එහෙම නම් ඔක්කොම තියෙනවා. ඔයගොල්ලන්ට රුපියල් 2500කට. හරිද? අපි ඒක ඇඩ් කරගමු අපේ බිල්ඩ් එකට රුපියල් 2500යි කියලා. හරිද? එතකොට රුපියල් 18300යි. මම ඔයාලට කිව්වේ 18000 24000 මිදලක්නේ. ඉතින් ඊගාට අපිට පුළුවන් කූලර් එකක් ඇඩ් කරගන්න. එන ස්ටොක් කූලර් එක රුපියල් 500ක විතර තමයි එන්නේ ස්ටොක් කූලර් එකක්. ඔයගොල්ලන්ගේ PC එකට. ඊට පස්සේ 18800යි. ඊට පස්සේ thermal paste. thermal paste වලට ගියොත් එහෙනම් රුපියල් අපි ගමුකෝ 150. අපි 150 thermal paste එක දාගත්තොත් 18950යි. SATA cable වලටත් දාමුකෝ 150. අපිට SATA cable වලට. එතකොට 19100යි. හරිද? එතකොට ඔයගොල්ලන්ට ඕනි එක ෆෑන් එකකුත් තිබ්බා මේ PC එකත් එක්ක. ෆෑන් එකකුත් වෙන සාමාන්‍ය ඔයගොල්ලෝ RGB ෆෑන් එකක් තමයි ගොඩක් කට්ටිය මේ ගන්න තියෙන්නේ වෙළඳ පොලේ. ඒක 900ක් වෙනවා. එතකොට 20000යි ඔන්න ඔතන අපේ බජට් කේස් බිල්ඩ් එක හැදුනේ. හරිද? ඉතින් මම මේ වෙන්නුවේ මේ වෙද්දි ලංකාවේ රුපියල් 20000ට හදන්න පුළුවන් අඩුම PC එක අඩුම වියදමේ වැඩක් කරන්න පුළුවන් PC එක. හරිද?
රුපියල් 20000කට PC එකක් ඇත්තම හදන්න අමාරුයි. නමුත් මම මේ අද ගෙනාවේ මගේ තියෙන දැනුමින් මං එක දේවල් හොයලා බලලා ඉතින් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති ගොඩක්ම අඩු බජට් එකකට යන්න ඕනි කෙනෙක්ට හදන්න පුළුවන් බොහොම බජට්ම බිල්ඩ් එකක්. ඉතින් ඔයගොල්ලෝ මෙතනදී සාමාන්‍ය මොනිටරයක් ඇඩ් කරගත්තොත් එහෙනම් රුපියල් 25000ක් විතර යනවා. කීබෝඩ් එකකුයි මවුස් එකකුයි දාගත්තම රුපියල් තවත් 1000ක් විතර ඇඩ් වෙනවා. කොහොම රුපියල් 25000කට ඔයගොල්ලන්ට ෆුල් සෙට් එකක් ගන්න පුළුවන් මේ જાති PC එකක්. මේ වගේ normal PC එක රුපියල් 25000කට. ඉතින් මේ වීඩියෝ හොඳයි නම් තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. මේ වීඩියෝ මොනවා හරි අඩුපාඩු දක්න එකත් කමෙන්ට් කරන්න. එහෙනම් ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් ඊළඟ වීඩියෝ වලදී සෙට් වෙමු. එහෙනම් ඔයගොල්ලන්ට සුබ දවසක්.